Comparison degrees. Positive, comparative, superlative. English Language Laboratory. Learn English as English. Lesson 35. අපගේ 34 වෙනි පාඩමෙන් නාම විශේෂණ පදයේදීන් පිළිබඳ බොහෝ කරුණු සාකච්ඡා කළා. එහි දෙවැනි පියවර අද ඉදිරිපත් කරනවා. අප සිත තුළ මවාගෙන ඇති ලෝකයේ පුද්ගලයෙක් සතෙක් හෝ ද්‍රව්‍යයක් බාහිර ලෝකයේ පුද්ගලයෙක් සතෙක් හෝ ද්‍රව්‍යයක් සමග සංසන්දනය කර දැක්වීම සඳහා නාම විශේෂණ යොදා ගන්නවා. Mr. Jim is an old man. The old man is Mr. Jim. Mr. John is a young man. The young man is Mr. John. Mr. Brown is a fat man. The fat man is Mr. Brown. Mr. Tom is a short man. The short man is Mr. Tom. The short man is Mr. Tom. The fat man is Mr. Brown. The young man is Mr. John. And the old man is Mr. Jim. මේ පුද්ගලයන් 4 දෙනා දෙස බැලුවාම ඔවුන්ගේ සුවිශේෂ ලක්ෂණ පැහැදිලි වෙනවා. මිටි, මහත, තරුණ, මහලු. මේ පද විශේෂ ගුණ දක්වන නාම විශේෂණ පදයි. මිනිසෙකුගේ විශේෂ ලක්ෂණ දැක්වීම සඳහා යොදන විශාල පද සංඛ්‍යාවක් තිබෙනවා. ඔබගේ වචනමාලාව දියුණු කර ගැනීමට නාම විශේෂණ පද රාශියක් ඉගෙන ගැනීමට සිදු වෙනවා. ඉදිරියේ දැක්වෙන පින්තූර හොඳින් අධ්‍යයනය කරන්න. An angry man, කෝපෝ මිනිසෙක්. A strong man, ශක්තිමත් මිනිසෙක්. A belligerent man, දබරකාරී මිනිසෙක්. A cowardly man, බියසුළු මිනිසෙක්. A cool man, සංසුන් මිනිසෙක්. A lazy man, අලස මිනිසෙක්. An avaricious man, දැඩි ලෝභී මිනිසෙක්. A cynical man, නුරුස්නා මිනිසෙක්. An interesting man, සිත් ගලනා සුළු මිනිසෙක්. A happy man, ප්‍රීතිමත් මිනිසෙක්. An aristocratic man, වංශවත් මිනිසෙක්. A timid man, බය අඩු මිනිසෙක්. A notorious man, කුප්‍රකට මිනිසෙක්. තවත් මෙවැනි ව්‍යවහාර කීපයක් ඉගෙන ගනිමු. An active man, ක්‍රියාශීලී මිනිසෙක්. An admirable man, අගය කළ යුතු මිනිසෙක්. An ambitious man, අධිෂ්ඨානශීලී මිනිසෙක්. An appreciable man, අගනා මිනිසෙක්. An arrogant man, අහංකාර මිනිසෙක්. An artful man, කෛරාටික මිනිසෙක්. An attentive man, සැලකිලිමත් මිනිසෙක්. A bold man, තට්ට මිනිසෙක්. A blind man, අන්ධ මිනිසෙක්. A blunt man, මොට්ට මිනිසෙක්. A boastful man, පුරසාරම්කාර මිනිසෙක්. A bold man, නිර්භීත මිනිසෙක්. මෙහි BALD සහ BOLD අතර වෙනස බලන්න. A bookish man, පොතටම ඇලුන මිනිසෙක්. A bothersome man, කරදරකාරී මිනිසෙක්. A bribable man, පගාකාර මිනිසෙක්. A bright man, දීප්තිමත් මිනිසෙක්. A budding man, දියුණු වන මිනිසෙක්. A bulky man, තඩි මිනිසෙක්. A burly man, තරබාරු මිනිසෙක්. A busy man, කාර්යබහුල මිනිසෙක්. A capable man, හැකියාව ඇති මිනිසෙක්. A careful man, ප්‍රේසම්කාරී මිනිසෙක්. A careless man, අපරීක්ෂාකාරී මිනිසෙක්. A charming man, සිත් ගන්නා සුළු මිනිසෙක්. A chatty man, දොඩමළු මිනිසෙක්. A chubby man, තරබාරු මිනිසෙක්. A commendable man, ප්‍රශංසනීය මිනිසෙක්. A common man, සාමාන්‍ය මිනිසෙක්. A confident man, විශ්වසනීය මිනිසෙක්. A conscious man, සිහිබුද්ධිය ඇති මිනිසෙක්. A corrigible man, නිවැරදි කළ හැකි මිනිසෙක්. A corrupt man, දූෂිත මිනිසෙක්. A courteous man, ආචාරශීලී මිනිසෙක්. A crafty man, සටකපට මිනිසෙක්. A crazy man, උමතු මිනිසෙක්. A credible man,
විශ්වාසවන්ත මිනිසෙක්, a crude man, ගොරහැඩි මිනිසෙක්. අප සිතෙහි මවාගත් ලෝකයේ කෙනෙක් සහ බාහිර ලෝකයේ කෙනෙක් අතර ඇති විශේෂයෙන් දැක්වීම සඳහා විශේෂණ පදවල පළමු රූපය එනම් පොසිටිව් රූපේ භාවිත කරනවා. මේ රූපය බලන්න. She is smart. ඇය කඩිසරයි. Yes, she is smart. ඔව්, ඇය කඩිසරයි. දැන් අපි බාහිර ලෝකයේ දෙදෙනෙකු අතර ඇති කිසියම් ගුණයක වෙනස දක්වන ආකාරය ඉගෙන ගනිමු. ඒ සඳහා විශේෂණ පදවල දෙවැනි රූපය එනම් comparative රූපය භාවිත කරනවා. Neela is 5 feet 6 inches tall. Maya is 5 feet 2 inches tall. Neela is taller than Maya. I am taller than Maya is. I am 5 feet 4 inches tall. Neela අඩිපහේ අඟල් 6ක් උසයි. Maya අඩිපහේ අඟල් 2ක් උසයි. Neela මායාට වඩා උසයි. මම මායාට වඩා උසයි. මම අඩිපහේ අඟල් 4ක් උසයි. Neela is 22 years old. Maya is 20. I am younger than Maya is. I am 18. Neela is older than Maya. Maya is more beautiful than Neela. You are more beautiful than Maya is. ඔයා මායාට වැඩිය ලස්සනයි. Penny is friendlier than Blackie. Penny Blackieට වඩා මිත්‍රශීලී. Dahlias are beautiful, but roses are more beautiful than dahlias. Don't you like dahlia? Dahlia is good, but I love roses better than dahlia. You are tall and I am short. You are taller than I am. Yes, you are short and I am tall. You are shorter than I am. You are foolish. You are pushing all the dirt under the table. See how you are opening the whiskey bottle? You are more foolish than I am. You are more fierce than a tigress. You are more timid than a mouse. තමුසේ කොටි දෙනකට වැඩි නපුරුයි. තමුසේ මීයකටත් වැඩි බය අඩුයි. My car is more expensive and more comfortable than your car. But my car is smaller and more convenient than your big car. බාහිර ලෝකයේ තිදෙනෙකුට වැඩි සංඛ්‍යාවක් අතර ඇති සුවිශේෂ ගුණයක් දැක්වීම සඳහා නාම විශේෂණ පදවලට තුන්වන රූපයක් තිබෙනවා. එය සුපර්ලටිව් යනුවෙන් හඳුන්වනවා. මෙම රූපය යොදන ආකාරය අපි දැන් සලකා බලමු. Neela is 5 feet 6 inches tall. Maya is 5 feet 2 inches. Liz is 5 foot. Neela is the tallest of the three. Liz is the shortest girl. The three best workers, Tom, Dick and Harry. Dick is the tallest of the three. Harry is the fattest. Tom is the thinnest. තුන් දෙනාගෙන් උසම එක්කෙනා Dick. මහතම එක්කෙනා Harry. කෙට්ටුම එක්කෙනා Tom. Dick is the wisest and most intelligent of the three. තුන් දෙනාගෙන් වඩාත්ම ඥානවන්ත සහ බුද්ධිමත් එක්කෙනා Dick. Dick is the strongest of the three. Tom is the weakest. තුන් දෙනාගෙන් ශක්තිමත්ම එක්කෙනා Dick. දුර්වලම එක්කෙනා Harry. Tom is the most cunning of the three. Harry is the most foolish. තුන් දෙනාගෙන් කපටීම එක්කෙනා Tom. මෝඩම එක්කෙනා Harry. Tom is the most hilarious of the three. Tom තුන් දෙනාගෙන් විහිළුවකාර එක්කෙනා. You are the most beautiful bird in the world. You have the sweetest voice in the world. I am a city crow. You are the most cunning animal in the world. ලෝකේ ඉන්න ලස්සනම පක්ෂියා ඔයා. ලෝකේ ලස්සනම කටහඬ තියෙන ඔයාට. මං නගර කාකෙක්. තමස තමයි ලෝකේ ඉන්න කපටිම සතා.
කිසියම් ගුණයක උපරිමය දැක්වීම සඳහා යොදන සුපර්ලටිව් රූපයට මුලින් ද අනිවාර්යයෙන්ම යෙදිය යුතු අතර 3 දෙනෙකුට වැඩි මුළු සංඛ්‍යාව ඒ වාක්‍යයේ සඳහන් කළ යුතුයි. ගුණ විශේෂණ පදවල කොම්පැරටිව් සහ සුපර්ලටිව් රූප සාදා ගන්නා ක්‍රම 3ක් තිබෙනවා. එහි පළවෙනි ක්‍රමය නම් ගුණ විශේෂණයට අගින් ER සහ EST යෙදීමයි. ඒ සඳහා උදාහරණ අපි සලකා බලමු. tall, taller, tallest. උස, වඩා උස, වඩාත්ම උස. short, shorter, shortest. මිටි, වඩා මිටි, වඩාත්ම මිටි. clever, cleverer, cleverest. දක්ෂ, වඩා දක්ෂ, වඩාත්ම දක්ෂ. old, older, oldest. මහලු, වඩා මහලු, වඩාත්ම මහලු. young, younger, youngest. තරුණ, වඩා තරුණ, වඩාත්ම තරුණ. sweet, sweeter, sweetest. මිහිරි, වඩා මිහිරි, වඩාත්ම මිහිරි. bitter, bitterer, bitterest. තිත්ත, වඩා තිත්ත, වඩාත්ම තිත්ත. clean, cleaner, cleanest. පිරිසිදු, වඩා පිරිසිදු, වඩාත්ම පිරිසිදු. dirty, dirtier, dirtiest. කිලිටි, වඩා කිලිටි, වඩාත්ම කිලිටි. cool, cooler, coolest. සිසිල්, වඩා සිසිල්, වඩාත්ම සිසිල්. cold, colder, coldest. ශීත, වඩා ශීත, වඩාත්ම ශීත. warm, warmer, warmest. උණුසුම්, වඩා උණුසුම්, වඩාත්ම උණුසුම්. ගුණ විශේෂණ පදවල දෙවන සහ තුන්වන රූපය සාදා ගැනීමේ දෙවන ක්‍රමය සඳහා උදාහරණ ඉදිරියේ දැක්වෙනවා. එහිදී අප කරන්නේ ගුණ විශේෂණ පදයට මුලින් more සහ most පිළිවෙලින් යොදා ගැනීමයි. beautiful, more beautiful, most beautiful. expensive, more expensive, most expensive. dangerous, more dangerous, most dangerous. difficult, more difficult, most difficult. comfortable, more comfortable, most comfortable. brilliant, more brilliant, most brilliant. generous, more generous, most generous. ignorant, more ignorant, most ignorant. handsome, more handsome, most handsome. wonderful, more wonderful, most wonderful. තුන්වන ක්‍රමය අක්‍රමික රූප යොදා ගැනීම. එහිදී දෙවන සහ තුන්වන රූප සඳහා අක්‍රමික රූප යොදා ගන්නවා. එවැනි පද ඇත්තේ ඊටම සීමිත සංඛ්‍යාවක්. ඉදිරි උදාහරණ බලන්න. good, better, best. හොඳ, වඩා හොඳ, වඩාත්ම හොඳ. bad, worse, worst. නරක, වඩා නරක, වඩාත්ම නරක. little, less, least. ටිකක්, වඩා ටිකක්, වඩාත්ම ටිකක්. many, more, most. බොහෝ, වඩා බොහෝ, වඩාත්ම බොහෝ. much, more, most. ගොඩාක්, වඩා ගොඩාක්, වඩාත්ම ගොඩාක්. far, farther, farthest. ඈත, වඩා ඈත, වඩාත්ම ඈත. මේ ගුණ විශේෂණ පද සංසන්දනය කළ නොහැකි ඒවායි. ඒ නිසා ඒවාට දෙවන හෝ තුන්වන රූපය නොයොදන්න. senior, junior, round, circular, blind, deaf, dumb, perfect, unique, oval, square, golden, wooden, etc. ජේෂ්ඨ, කනිෂ්ඨ, රවුම්, වෘත්තාකාර, අන්ද, බිහිරි, ගොළු, පරිපූර්ණ, අසමසම, ඕවලාකාර, හරිහතරැස්, ස්වර්ණමය, දාරුමය යනාදිය. ගුණ විශේෂණ පද යොදා ගැනීම පිළිබඳ සියලුම කරුණු අද පාඩමෙන් ඔබ වෙත ඉදිරිපත් කරා. Please follow us, be with us for better future.